අග්නි කියන්නේ අපේ ශ්‍රී ලංකාවේ පාරම්පරික වට්ටෝරුවකට අනුව සකස් කරපු දියවැඩියාව සම්පූර්ණයෙන්ම නිට්ටාවට සුව කරන්න පුළුවන් ලෝකේ තියෙන එකම හොඳම විසඳුම. එතකොට ඕගොල්ලෝ මෙච්චර කල් අග්නි අරගෙන නැත්තම් තවත් ජීවිතේ දියවැඩියාව නිසා දුක් විඳින්න එපා. අග්නි කියන්නේ ප්‍රතිඵල පෙන්නුම් කරලා මුළු ලෝකෙ පුරාම දැනට සාර්ථකව ව්‍යාප්ත වෙලා යන ශ්‍රී ලංකාන් හෙළ වෙදකමේ අපේම වට්ටෝරුවක්. මේකේ කිසිම අතුරු ආබාධයක් නෑ. දියවැඩියාව නිට්ටාවට සුව කරගන්න පුළුවන්. අපි ලෝකේ රටවල් 25කට විතර දැනට කෂාය 4000කට වඩා මේ යවලා තියෙනවා. එතකොට අපෙන් සනීප වෙච්ච ගොඩාක් අය ඉන්නවා. සම්පූර්ණයෙන්ම ක්ලිනික් නවත්තලා තම තමන්ගේ තියෙන අතුරු ආබාධ, ඇඟපත කැක්කුම, කොන්දේ අමාරු, කකුල් අමාරු, අතපය හිරිවැටීම, මුත්‍රා බර, තොල් වියලෙන ඒ ඔක්කොම දේවල් නැවතිච්ච අපිත් එක්ක ක්ලිනිකලි ප්‍රූව් කරලා ක්ලිනික් නවත්තපු අය ඉන්නවා 800ක් විතර. ඊට අමතරව සනීප වෙමින් පවතින 3000කට වැඩිය අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඕගොල්ලෝ දියවැඩියාවෙන් දුක් විඳිනවා නම් අපි ඒකට නැවතීමේ තිත තියන්න අග්නිත් එක්ක එකතු වෙන්න. ලෝකෙ පුරාම රටවල් 25කට ගිහිල්ලා තියෙන අග්නි දැන් හැම රටකින්ම වගේ ඔයාලට ගන්න පුළුවන්. අපේ හොට්ලයින් එකට කතා කරන්න දියවැඩියාවට තියෙන එකම ලෝකෙ තියෙන එකම විසඳුම, එකම සාර්ථක විසඳුම අග්නි. ඔයගොල්ලොත් අග්නි අරගන්න අපිට කතා කරන්න අපේ හොට්ලයින් එක වීඩියෝ එකේ තියෙනවා. ඔයාලට මට දෙන්න පුළුවන් එකම, ඒ කියන්නේ අග්නි පිළිබඳව ඔයාලට දෙන්න පුළුවන් එකම එක විශ්වාසය තමයි මගේ කතාව. මං තමයි ජීවත් වෙන නිදර්ශනය ඔයාලට තියෙන. අග්නි වලින් දියවැඩියාව නිට්ටාවට සුව කරන්න පුළුවන් කියලා. ඔයාලා මගේ කතාව දන්නේ නැත්නම් ඔයාලට අපිත් එක්ක එකතු වෙලා ඒක ගැන විස්තර දැනගන්න පුළුවන්. හැමෝටම සනීප වෙන්න පුළුවන්. දියවැඩියාව සනීප කරන්න බෑ කියපු කාලේ ඉවරයි. ඔයගොල්ලොත් අග්නි අරගෙන අපිත් එක්ක එකතු වෙලා දියවැඩියාව සනීප කරගන්න. අපේ හොට්ලයින් එකට කතා කරන්න. මේ වීඩියෝ එක හැමෝටම බලන්න, ලයික් කරලා, ෂෙයා කරලා, කමෙන්ට් කරලා, රීපෝස්ට් කරලා තවත් එක්කෙනෙකුට සනීප වෙන්න උදව් කරන්න..